ආයුබෝවන් රූරස YouTube channel එකට ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න හිතුවේ නත්තලට වගේම උත්සව සමයට කෑම මේසේ රසවත් කරන්න පුළුවන් කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා. අපි නිතරම කන වැනිලා කේක් රසයි, පොල් කේක් රසයි දෙකම එකට එකතු කරලා අද අපි හදලා බලමු වැනිලා පොල් කේක්. ඒ වගේම බටර් මාගරින් නැතුව පොල් කිරි රසට හරිම සරලව මේ කේක් එක අයිසිං කරගන්න විදිහත් අද මම ඔයාලට කියලා දෙනවා. මේ වැනිලා පොල් කේක් එක හරියට හදාගන්න වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න කියලා ආරාධනා කරනවා. ඉතින් අපි හදලා බලමු නේද? අද මම මෙතන සීනි ග්‍රෑම් 300කුයි පාන් පිටි ග්‍රෑම් 300කුයි අරගෙන තියෙනවා. මාගරින් ග්‍රෑම් 300යි බිත්තර 6කුයි අරගෙන තියෙනවා. ඔයාලට බටර් ගන්නත් පුළුවන්. වැනිලා තේ හැඳි 2යි බේකින් පවුඩර් තේ හැඳි 2කුයි අරගෙන තියෙනවා. ඒ වගේම පොල් ග්‍රෑම් 100යි පොල් කිරි කෝප්ප භාගයකුයි අරගෙන තියෙනවා. මේ කේක් එක හදාගන්න මම කිලෝ එකේ ට්‍රේ එක ගත්තේ බේකින් පේපර් දාගෙන බටර් දාගෙන පැත්තකින් තියාගන්න. අපි මුලින්ම පිටි ටික හලා ගමු. බේකින් පවුඩර් මෙන්න මේ ගානට පුරවලා තේ හැඳි 2ක් දාගමු. දැන් අපි පිටි හලා ගමු. ඔයාලා මේ පිටි ටික 3 පාරක් හලා ගන්න. හලාගත්ත පිටි ටික හොඳට ඔතල පැත්තකින් තියාගන්න. ඊළඟට වාජනයක් අරගෙන මාගරින් දාගන්නවා. දැන් සීනිත් එකතු කරගන්නවා. දැන් අපි මේ ටික හොඳට බීට් කරගමු. ඔයාලා මාගරින් ගන්නකොට කාමර උෂ්ණත්වයේ පැය භාගයක් විතර තියලා ගන්න. ඔයාලට මාගරින් වෙනුවට බටර් දාගන්නත් පුළුවන්. බීට් කරන අතරතුර මේ වගේ සැරින් සැරේට නවත්තලා වටේ තියෙන බැටර් එක මැදට කරගන්න. නැත්තම් වටේ සීනි කැට ඉතුරු වෙනවා. ලොකු කැට සීනි තියෙනවා නම් පොඩ්ඩක් ග්‍රයින්ඩ් කරලා ගන්න. එතකොට ඔයාලට සීනි ටික දිය කරගන්න ලේසි. ඔයාලා බටර් ගන්නවා නම් විනාඩි 2ක් බීට් කරලා ඊළඟට සීනි දාගන්න. අපි මේ සීනි මාගරින් ටිකයි විනාඩි 12ක් 15ක් විතර හොඳට බීට් කරගන්න ඕන. කොහොමත් මේ වෙලාවේ සීනි වලින් 80ක් වගේ තමයි දිය කරගන්න පුළුවන් වෙන්නේ. සීනි කැට තිබුණාට බය වෙන්න එපා. බිත්තර දාලා බීට් කරද්දී සම්පූර්ණයෙන්ම සීනි ටික දිය කරගන්න පුළුවන්. මේ බලන්න මෙන්න මේ ගානට බීට් කරගන්න ඕන. අපිට දැන් බිත්තර එකතු කරගන්න පුළුවන්. ඔයාලා බිත්තර එකතු කරගන්න ඉස්සෙල්ලා මේ විදිහට වටේ තියෙන බැටර් එක මැදට කරගන්න. මේ බලන්න තාම සීනි කැට තියෙනවා. ඒ වුණාට අපි බිත්තර එකතු කරගත්තට පස්සේ අපිට මේ ටික දිය කරගන්න පුළුවන්. අපි දැන් බිත්තර එකින් එක දාගෙන බීට් කරගමු. එක බිත්තරයක් එකතු කරලා විනාඩි 2ක් වගේ බීට් කරගන්න ඕන. ඒ වගේම එක බිත්තරයක් බීට් කරගත්තට පස්සේ ඊළඟ බිත්තරය එකතු කරගන්න කලින් වටේ තියෙන බැටර් එක මැදට කරගන්න අමතක කරන්න එපා.
දැන් දෙවෙනි බිත්තරෙත් එකතු කරගන්නවා. මේ විදිහට ඔයාලා බිත්තර ඔක්කොම වෙලාව අරගෙන බීට් කරගන්න. ඔයාලා අන්තිම බිත්තරේ එකතු කරගන්න කලින් oven එක සෙල්සියස් අංශක 180ට විනාඩි 10ක් ප්‍රීහීට් වෙන්න දාගන්න. දැන් මම ඔක්කොම බිත්තර ටික එකතු කරගෙන ඉවරයි. බේකින් පවුඩර් දාලා හලාගත්ත පිටි මිශ්‍රණය දැන් අපි කේක් බැටර් එකට එකතු කරගමු. දැන් මේක හොඳට කලවම් කරගන්න ඕන. ඔක්කොම එකපාර දාන්න එපා. ටික ටික දාගෙන කලවම් කරගන්න. ඊළඟට ආයෙත් පිටි ටිකක් දාගෙන අපි ගත්ත පොල් ග්‍රෑම් 100න් ටිකකුත් මේකටම එකතු කරගන්නවා. මේ විදිහට පොල් ටිකක් දෙපාරකට විතර එකතු කරගන්න. මේ වගේ හොඳට කලවම් කරගන්න ඕන. දැන් වැනිලා තේ හැඳි දෙකක් එකතු කරගන්නවා. දැන් වැනිලා ටිකත් හොඳට කලවම් කරගන්න. ඊළඟට පොල් කිරි කෝප්ප භාගය දෙපාරකට විතර දාගෙන කලවම් කරගන්න. ඊළඟට තප්පර 30ක් විතර මම බීටරයෙන් බීට් කරගන්නවා. එතකොට හරියට කලවම් වෙලා නැති පිටි කැට එහෙම තියෙනවා නම් හොඳට කලවම් වෙනවා. වැඩි වෙලා බීට් කරන්න එපා. තප්පර 30ක් විතර බීට් කරාම ඇති. දැන් අපි ට්‍රේ එකට බැටර් එක දාගමු. ඊළඟට උඩින් පොඩ්ඩක් ගානට හදාගමු. දැන් මේ විදිහට දෙතුන් පාරක් තට්ටු කරගන්න ඕන. ඊළඟට ඔයාලා සෙල්සියස් අංශක 180ට විනාඩි 45ක් මේ කේක් එක බේක් කරගන්න ඕන. oven එකෙන් oven එකට උෂ්ණත්වය වෙනස් වෙනවා. දැන් කේක් එක බේක් වෙලා ඉවරයි. ඔයාලා ටූත් පික් එකක් ගහලා බලන්න. ටූත් පික් එක වියලි ගතියට තියෙනවා නම් කේක් එක හොඳින් බේක් වෙලා. දැන් අපි කේක් එක හොඳට නිවෙන්න දෙන්න ඕන. මම මෙතන අයිසින් සීනි පැකට් එකක් අරන් තියෙනවා. ඒකට පොල් කිරි ටිකක් දාගන්නවා. දැන් මේක හොඳට කලවම් කරගන්න ඕන. පොල් කිරි ගොඩාක් දාගන්න එපා. ටිකක් දාගන්න. මම ඔයාලට පදම පෙන්නන්නම්කෝ. ඔයාලට මේ ක්‍රමේ හුරු නැත්තම් අයිසින් සීනි වලට පොල් කිරි මේස හැන්ද හැන්ද ගානේ දාලා කලවම් කරලා බලන්න. මේ තියෙන්නේ මෙන්න මේ ගානට එන්න ඕන. දැන් මම කේක් එකේ යටපැත්ත උඩට හිටින විදිහට හරවගත්තා. දැන් හදාගත්ත අයිසින් මිශ්‍රණය මේ විදිහට දාගමු. ඔයාලා මේක පැය දෙකක් විතර පැත්තකින් තියලා තියන්න. එතකොට අයිසින් එක ගානට සෙට් වෙනවා. ඒ වගේම ඔයාලා කැමති විදිහකට උඩින් සරස ගන්න.
මේ අයිසින් එක තෙත ගතිය වගේ තියෙනවයි කියලා ෆ්‍රිජ් එකට දාගන්න යන්න එපා. එළියෙන් පැය 2ක් විතර තියාගත්තාම ගානට සෙට් වෙනවා. මේ වගේ ඔයාලා කැමති විදිහකට කේක් එක සරස ගන්න. මේ තියෙන්නේ අද මම හදාගත්ත වැනිලා පොල් කේක් එක. මේක නම් හරිම කිරි රසයි. ඉතින් ඔයාලත් හදලා බලලා රස කොහොමද කියලා මට කියන්නකෝ. මගේ වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඔයා මගේ channel එකට අලුතින් එකතු වුණු කෙනෙක් නම් මාව subscribe කරන්නත් අමතක කරන්න එපා. මගේ වීඩියෝ එක බලපු ඔයාලට ගොඩාක් ස්තුතියි. තවත් මේ වගේ වීඩියෝ එකකින් අපි නැවත හමු වෙමු.